සරණයි සුවහසක් ශ්‍රාවක ඔබ සැමට ධර්මය සහ කර්මය මනාව හඳුනාගෙන ඒ අනුව ජීවිතය ගත කරන්නට උත්සාහ දරන සදහම තුන වෙනුවෙන් අදත් බෞද්ධ ගුවන්විදුලිය ප්‍රචාරය කරන දායකත්ව ධර්මානුශාසනාව පින්තුනේ අද දවසේදී ඔබ අප සැම කෙරෙහි මෙසිතින් මේ උතුම් ධර්ම දේශනය පවත්වන්නට අපගේ මැදිරි පරිශ්‍රයට වැඩමවා වදාලා ගණිමුල්ල ආනන්ද බෝධි ධර්මායතනාධිපති ශාස්ත්‍රපති පූජ්‍යපාද පාතේගම සුමන රතන ගෞරවනීය ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ පළමුවෙන්ම අප සියලු දෙනාම එක්ව ගරු කටයුතු දේශකයන්න් වහන්සේ සාදු නාදනම් වා පිළිගනිමු සාදු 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 පින්වත්නි අද දවසේදී මේ ධර්ම දේශනාව වෙනුවෙන් පූර්ණ දායකත්වයක් වශයෙන් දායකත්වයේ ලබා දී කටයුතු කරනවා ගම්පහ පදිංචි රොහන් ජයසූරිය මහත්මයා සහ රසිකා ජයතිලක මහත්මිය ඇතුළු ඒ පවුලේ සියලු දෙනා විසින් ඒ මතක් කිරීමත් සමගින් අප සැවොම ධර්ම දේශනාව ශ්‍රවණයට මත්ෙන් තිසරණ සහිත පංචශීලයේ සමාදන් වෙමු ඒ සඳහා සාදු නාදනම් වා नमस्कार पाठ्य तेवरक सज्जयना करमो साधो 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 अवसराय स्वामींद्रयन वहंस नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस्स बुद्धं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि पाणातिपाता वीरमणी सिक्खापदं समादयामि पाणातिपाता वीरमणी सिक्खापदं समादयामि अदिन्नादान वीरमणी सिक्खापदं समादयामि अदिन्नादान वीरमणी सिक्खापदं समादयामि कामेषु मिच्छाचारा वीरमणी सिक्खापदं समादयामि कामेषु मिच्छाचारा वीरमणी सिक्खापदं समादयामि मुसावादा वीरमणी सिक्खापदं समादयामि मुसावादा वीरमणी सिक्खापदं समादयामि सुरामेरय मज्जपमा दत्ताना वीरमणी
සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි මේ තිසරණ සහිත වූ පංචශීල ධර්මය මාර්ගඵල නිවන් පිණිසම හේතු වේවා සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං භදන්තා ධම්මසවන කාලෝ අයං භදන්තා ධම්මසවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස යංච භික්ඛවේ චේතේති යංච පකප්පේති යංචේති ආරම්මනමේතං හෝති ආරම්මනේ සතිපතිට්ඨා විඤ්ඤාණස්ස හෝති ඉමස්මින් පතිට්ඨා තිතේ විරුල්ලේ විඤ්ඤානේ ආයතින් පුනබ්බවාබි අබිනිබ්බත්තියා හෝති ආයතින් පුනබ්බවාබි අබිනිබ්බත්තියා සති ජාති භික්ඛවේ ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සු පායාසා සම්භවಂತಿ බණහඬ සූදානම් වෙන සත්පුරුෂ පින්වත්නි අද මේ ඇත්තන්ට ධර්ම දේශනාව සඳහා අපි මාතෘකා කරන්ට යෙදුනේ සූත්‍ර පිටකයේ සංයුත්ත නිකායේ ඇතුළත් චේතනා සූත්‍රෙන් කොටසක් මේ චේතනා කියන නම ඇහෙනකොටම මේ ඇත්තන්ට තේරෙන්න ඕන සිත සිතිවිලි පිළිබඳ උගන්වන දේශනාවක් කියන එක බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පෙන්වන ඉතාමත්ම ගැඹුරු ධර්ම කොටසක් තමයි පින්වත්නි පුනර්භවය සම්බන්ධව දේශනා කරන දේශනා බෞද්ධෙක් ධර්මානුධර්ම ප්‍රතිපදාවන්හි යෙදෙන්නේ කොහොමද මේ නැවත උත්පත්තිය ඇතිවෙන එක නතර කරන්නේ කියන කාරණාව මුල් කරගෙන තමයි අපි කටයුතු කරන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ උගන්නන ඉතාම ගැඹුරුම කොටස තමයි කොහොමද පුනර්භවය නැති කරන්නේ කියන කාරණාව. එතකොට අපේ සාමාන්‍ය ඉගෙනීම අනුව ඒ පුනර්භවය කියන එක නැති කිරීම සඳහා වුවමනා කරන දාන සීල භාවනාදී ගුණධර්ම දියුණු කරගනිමින් සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන් දියුණු කරලා ධර්මානුධර්ම ප්‍රතිපත්තියේ යෙදিলা ඒ පුජ්‍යලයන්ට ආවේනිකව තම තමාගේ දක්ෂතාවයේ උඩ පුණ්‍යවන්තභාවයේ උඩ තමයි
ඒ පුනර්භවය කියන එක නැති කරන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ තාත් ජීවිතේ සසර අපි නොයෙකුත් ආත්ම භාවයන් වලට පත් වෙමින් ජාති ජරා ව්‍යාධි ආදී නොයෙකුත් දුක් කම් කටුළු විඳිමින් මේ සංසාර ගමන යනෝ. ඒ සංසාර ගමන යන සත්වයාට පින් පව් මූලික වශයෙන් තමන්ගේ දායාදයේ හැටියට සසර පවත්වන බව බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එතකොට මේ චේතන සූත්‍රයෙන් බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරමින් භික්ෂුන් වහන්සේලා මුල් කරගෙන තමයි මේ දේශනාව සිද්ධ කළේ. භික්ෂුන් වහන්සේලා මුල් කරගෙන දේශනාවක් බුදුරජාණන් වහන්සේ දේශනා කළාට පොදුවේ නිවන් අවබෝධ කරන්ට කැමති සත්‍යයන් විසින් අනුගමනය කළ යුතු මාර්ගයමයි බුදුරජාණන් වහන්සේ සිවුවන පිරිස උදෙසාම දේශනා කරන්නේ. එතකොට බොහෝ දේශනාවල මහණෙනි කියලා ආමන්ත්‍රණය කිරීමට හේතුව ඒ භික්ෂූන් වහන්සේලා මේ සිවුවන පිරිස අතර ප්‍රධාන පිරිස හැටියට බුදුරජාණන් වහන්සේ නිතරම සලකල තිබෙනවා. ඒ බව සූත්‍රවල ඇතුළත් වෙලා තිබෙනවා. එතකොට මේ චේතනා සූත්‍රයත් පින්වත්නි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන හතර පිරිසටම දේශනා කරපු ඉතා වටිනා සූත්‍රයක් කියන කාරණාව අපි මුලින්ම හිතට ගන්න ඕන. එතකොට මේ චේතනා සූත්‍රයෙන් උන්වහන්සේ දේශනා කරන්නේ ප්‍රතිසන්දි විඥාණය ඇතිවෙන ආකාරය පිළිබඳවයි. බෞද්ධයෝ ඒ ගැන යම් ප්‍රමාණයක් හෝ දැනගෙන තිබීම ඉතාම වැදගත් කාරණයක් හැටියට පෙන්වන්නට පුළුවන්. යංච භික්ඛවේ චේතේති යංච පකප්පේති යංච අනුසේති ආරම්භන මේතං හෝති විඥානස්ස තිතියා කියලා බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රේ ආරම්භයේ දේශනා කරනවා. යංච භික්ඛවේ චේතේති කියලා කිව්වේ ඒ මරණාසන්න මොහොතේදී ඒ අවස්ථාවේ ඇස කන නාසය දිව ශරීරය සිත කියන ආයතන හයෙන් යම්කිසි අරමුණක් නිසා ප්‍රතිසන්දි සිත හටගන්න පුළුවන්. ඒ වෙලාවේ ඇතිවෙන බාහිර අරමුණක් නිසා ප්‍රතිසන්දි සිත හටගන්න පුළුවන්. ප්‍රතිසන්දි සිත නැගී සිටිනොයි කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. යංච පකප්පේති ඒ වගේම අපි අපේ ජීවිතේ බොහෝ විට ලෙඩ ඇඳේ ඉන්න අය, එහෙම නැත්නම් දූදරුවන්ගෙන් නිදහස් වෙලා ඉන්න වැඩි දෙනෙක්, එපමණක් නෙමේ බොහෝ අය නින්දට යද්දි වුණත් කල්පනා ලෝකේ වාසය කරන්න කැමති. කල්පනා කරමින් ඉන්න නොයෙකුත් දේවල්. ඒ කල්පනා කිරීමෙන් යම් කිසි ඒ අවස්ථාවේදී අරමුණක් ඇති වෙන්න පුළුවන්. ඒ කල්පනා ලෝකයේ තුල හටගන්න කිසියම් අරමුණක් තියෙන අවස්ථාවක කෙනෙක් මරණයටපත් වුණොත් ඒ අවස්ථාවේදී ඒ කල්පනා ලෝකෙන් ගත්ත අරමුණක් තමයි ප්‍රතිසන්දිහිත හැටියට ක්‍රියාත්මක වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙමත් නොවෙන්ට මහණෙනි යංච අනුසේති. අනුසේති කියලා කිව්වේ අපි මේ ජීවිතේ පමණක් නෙවෙයි සංසාරේ බොහෝ ජීවිතවල එකත කරපු ක්ලේශ ධර්මයන් අපි සියලු දෙනා තුළම ආශය අනුශය හැටියට පවතිනවා. ඒ ආශය අනුශය හැටියට පවතින ධර්ම
ඒවා කෙලෙස් අපි සසරින් අරගෙන ආපුව සමහර කොටසක් සමහර ඒවා පුංචි කාලේ ඉඳලා අපි ඇති කරගත්ත දේවල් කෙසේ නමුත් අපි සංසාරයට බැසගත්තේ යම් දවසකද ඒ බැසගත් දවසේ ඉඳලා ඒ සම්මත මරණ මොහොත දක්වාම තිබෙන්නා වූ ආශය අනුශය ධර්ම තමයි යටපත් වෙලා තියෙන කෙලෙස් තමයි අපේ චිත්ත සන්ධානය තුළ බුදුරජාණන් වහන්සේ අනුශය ධර්ම හැටියට දේශනා කළේ යංච අනුසේති ඒ අනුශය ධර්මයක් මතුවීමෙන් ඒ ක්ලේශයක් මතුවීමෙන් ඒ තනත්තාට විඥාණයට අරමුණක් හැටියට ඇවිල්ලා ප්‍රතිසන්දි විඥානේ ඒ මොහොතේ පහළ වෙන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආරම්මනේ සති පතිට්ඨා විඥානස්ස හෝති ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි අරමුණක් ඇතුවම තමයි මේ ප්‍රතිසන්දි විඥානය කියන එක පහළ වෙන්නේ අරමුණක් නැතුව පහළ වෙන්නේ නැහැ ඉමස්මින් පතිට්ඨිතේ විරුල්හේ විඥානේ ආයතින් පුනබ්බවාපි අබිනිබ්බත්තියා හෝති ඒ වගේම මේ ආකාර තුනෙන් උරුදියටපත් වෙන එහෙම නැත්නම් අපේ චිත්තසංතානය තුල පහළවන මේ ප්‍රතිසන්දි විඥානය නැවත පුනර්භවය සඳහා එහෙම නැත්නම් ආයතින් අපේ කුසලා කුසල එහෙම නැත්නම් පින්පව් කර්ම ඉදිරි අනාගතයේ සඳහා පවත්වනවයි කියලා උන්වහන්සේ දේශනා කළා. ආයතින් පුනබ්බවාපි අබිනිබ්බත්තියා සති ජාති ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස පායාසා සම්භවಂತಿ ඒ ඉදිරි අනාගතයේ සඳහා මේ ප්‍රතිසන්දි විඥාණය විසින් ඇතිකර ලබා දෙන ප්‍රතිසන්දියාට මොනවද ඉදිරි අනාගතයේ මේ ලැබෙන්නේ ජාති උත්පත්ති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස පායාස අර කියපු සියලුම දුක් රැස දුක් රාසිය දුක් සමූහය ඒ ජීවිතයටත් අත්කර දෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. නෝචේ භික්ඛවේ චේතේති නෝච පකප්පේති අත චේව අනුසේති. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනෝ මහණෙනි යම් මිතක කෙනෙකුට ප්‍රතිසන්දිය සඳහා නෝචේ චේතේති මේ වෙලාවේදී අරමුණක් එන්නේ නැත්තම් ඒ කියන්නේ ඇහෙන් කණෙන් නාසයෙන් දිවෙන් ශරීරෙන් මේ අවස්ථාවේ අරමුණක් එන්නේ නැත්තම් එතකොට ඒ අවස්ථාවේ ප්‍රසන්දි විඥානයක් හටගන්නේ නැත්තම් නෝචේ පකප්පේති ඒ වගේම කල්පනා කිරීමක් නොකරනව නම් ඒ කල්පනා නොකිරීම නිසා අරමුණක් එන්නේ නැත්තම් අතචේව අනුසේති ඒ තැනත්තාට ඒකාන්ත කොටම අර අනුශය ධර්මයක් ඉදිරිපත් වෙලා ප්‍රතිසන්දි විඥානය හදනවයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඊළඟට තුන්වෙනි කොටසෙන් උන්වහන්සේ දේශනා කරනෝ යතෝචකෝ භික්ඛවේ නෝචේ චේතේති නෝච පකප්පේති නෝච අනුසේති ආරම්මන මේතං නහෝති. ඒ තුන්වෙනි අවස්ථාවේ උන්වහන්සේ දේශනා කරනවා මහණෙනි යම් මිටක කෙනෙකුට මේ අවස්ථාවේ අරමුණකින් ප්‍රතිසන්දි විඥානය හටගන්නේ නැත්තම් ඒ වගේම නෝච පකප්පේති කල්පනා ලෝකෙන් අරමුණක් ඇවිල්ලා ප්‍රතිසන්දි හිත හටගන්නේ නැත්තම් ඒ වගේම නෝච අනුසේති අනුශය ධර්මයක් වශයෙන් ඉදිරිපත් වෙලත් ප්‍රතිසන්දි විඥානය හටගන්නේ නැත්තම්
අරමුණක් නැති නිසා මේ විඥානය නිරෝධයට පත් වෙනවා කියලා උන්වහන්සේ දේශනා කළා. ඒ තුන්වෙනි අවස්ථාවෙන් පින්වත්නි දේශනා කළේ රහතන් වහන්සේගේ ස්වરૂපය. යථා අයම් ප්‍රදීපෝ පහණක් නෙවුනා වගේ උන්වහන්සේගේ සංසාර ගමන මේ අවස්ථා තුනෙන්ම ප්‍රතිසන්දි විඥානයක් හටගන්නේ නැති නිසා නත්ති ජාති පුනබ්බවෝ කියන උන්වහන්සේගේ මේ පුනර්භවය එතනින් අවසන් කරන උත්පත්ති ඉවර වෙනවායි කියලා උන්වහන්සේ දේශනා කළා. එතකොට පළවෙනි අවස්ථාවේ ඉන්න තැනත්තා අර අවස්ථා තුනම ඇසුරු කරන තැනත්තා. එයාට මේ මොහොතේ අරමුණකින් එන්න පුළුවන්, කල්පනා ලෝකෙන් එන්න පුළුවන්, අනුශය වශයෙන්. ඒ කියන්නේ මේ ධර්ම තුනේම කෙලෙස්, ඒ තැනත්තා කෙලෙස් එක්ක ජීවත් වෙනවා කියන එකයි. එතකොට ඒ තැනත්තා කියලා කියන්නේ කවුද? අසෘතවත් පුතුජ්ජනයා. මාර්ගඵලයක් නොලැබූ, ධ්‍යාන සමාධි තත්වයක් නොලැබූ අසෘතවත් පුතුජ්ජන තැනත්තා තමයි අර මුල් අවස්ථාව, ඒ කියන්නේ අවස්ථා තුනම ඇසුරු කරන්න පුළුවන් තැනත්තා. ඒ තැනත්තා මුළු ජීවිත කාලයම පින්වත්ටි ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් අරමුණු ගනිමින් කෙලෙස්හා බැඳිලා ජීවත් වෙනවා. එතකොට මේ ආයතන හය ගත්තාම බුදුරජාණන් වහන්සේ ලෝකේ කියලා පෙන්වන්නේ, ආර්ය විනය තුල ලෝකේ කියලා පෙන්වන්නේ මේ ආයතන හය. මේ ආයතන හයමයි ලෝකය. මේ ආයතන හය යම් අවස්ථාවක නිරෝධ කිරීම ලෝක නිරෝධයේ හැටියට උන්වහන්සේ දේශනා කරනවා. චසු ලෝකෝ සමුප්පන්නෝ චසු කුබ්බති සන්තවං කියලා දේශනා කරනවා. මේ ලෝකේම මේ හයේමයි ලෝකය පහළ වෙන්නේ කියලා උන්වහන්සේ දේශනා කරනවා. එතකොට මේ ලෝක කියලා එහෙම නැත්නම් ධර්මයේදී භවය ලෝකය කියලා කියන්නේ පින්වත්නි කෙලෙස් පවත්තන තැනටයි. යම් තැනක කෙලෙස් පවත්තනවද, ඒ පවත්තන හැම තැනකම ලෝකයේ පවතිනෝ භවය පවතිනවයි කියලා උන්වහන්සේ දේශනා කළා. ලෝකය යම් තැනක නිරෝධ වෙනවද, එහෙම නැත්නම් භවය යම් තැනක නිරෝධ වුණා කියලා කියනවනම් ඒ කෙලෙස් පවත්තන්නේ නැති තැන තමයි උන්වහන්සේ එහෙම දේශනා කරන්නේ. එතකොට රහතන් වහන්සේට ලෝකයක් නැහැ, භවයක් නැහැ කියලා කියන්නේ උන්වහන්සේ ඒ කෙලෙස් පවත්වන්නේ නැති නිසා. එතකොට පේනවා ලෝක සත්වයා මේ කෙලෙස් පවත්වනවා කියලා කියන්නේ පින්වත්නි අපේ මේ ආයතනවලට පදනම හැටියට පදනම ඇති වෙලා තියෙන්නේ ධර්මයට අනුව ඇලීම් ගැටීම් මුලාවීම් කියන මූලික ධර්ම තුන යටතේ. අපි ඒකට කියනවා ලෝභ, දේශ, මෝහ. එතකොට මේ ආයතන අපි හැම තිස්සෙම හසුරවන්නේ ලෝභ, දේශ, මෝහ කියන මේ ධර්ම තුන යටතේ. ඉන් බැහැරව අපි හසුරවන්නේ නැහැ. පුණ්‍ය කර්ම වශයෙන් යොමු කරන්නේ ලෝභ, දේශ, මෝහ වශයෙන්. ඒ වගේම පාප කර්ම වශයෙන් අපි යොමු කරන්නේ ලෝභ, දේශ, මෝහ වශයෙන්. එහෙනම් පුතුජන මනස කියලා කියන්නේ ලෝභ, දේශ, මෝහ වලින් සංගෘහිත වූ සැදුනා වූ ස්වરૂපයට තමයි පුතුජන මනස කියලා කියන්නේ. එතකොට පුතුජන මනසකින් යුක්ත සත්වයා මේ ආයතන ලෝභ, දේශ, මෝහ මුල් කරගෙන ඇසුරු කරන නිසා, හසුරවන නිසා අපිට ඕන වෙලාවක ප්‍රතිසන්දි විඥාණයට උවමනා කරන අරමුණ මේ මොහොතේදී ලබා ගන්නට පුළුවන්. ලබා ගන්න හැකියාව තියෙනවා, ලැබෙනවා ලෝක සත්වයාගේ ස්වરૂපය අනුව. ඒ නිසා යම් කිසි කෙනෙක් මේ ඉතා හදිස්සියෙ මරණයට පත් වුණ, යාට යමක් හිතා ගන්නටවත් වෙලාවක් නැහැ කියලා කෙනෙක් කිව්වට
අපිට මේ සිතිවිලි වල වේගය පින්වත්නි ඉතාම වේගවත් එකක්. ඒක අපිට පෙන්වන්නට බැරි තරම් වේගවත් ආකාරයෙන් එක සිද්ධ වෙනවා. ඒ නිසා යම්කිසි කෙනෙක් ක්ෂණිකව හෝ කල්ගත වෙලා හෝ මරණයට පත් වුණත් ඒ තැනත්තා මේ මොහොතේ අපිට රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී වශයෙන් එන අරමුණු ඇසුරු කළා ප්‍රතිසන්දි විඥාණය හට ගන්න පුළුවන් බව තමයි බුදුරජාන් වහන්සේ දේශනා කළේ. ඒ නිසා තමයි බෞද්ධයෝ විශේෂයෙන්ම තමන්ගේ ජීවිතේ මේ ඉන්ද්‍රිය සංවරය පිළිබඳ කල්පනා කරන්නේ. ඒ ඉන්ද්‍රිය සංවරය තුළින් මූලික වශයෙන් අදහස් කරන්නේ මොකද්ද? අදුමතරමේ නිර්වාණ සාධනය කෙසේ වෙතත් සුගතිගාමී ජීවිතයකට උමනා කරන ප්‍රතිසන්දි මානසික තත්ත්වයක්වත් ඇතුව ඇති කරගන්නට යාට හැකියාව ලැබෙනෝ මේ ඉන්ද්‍රිය සංවරය තුලින්. ඉන්ද්‍රිය සංවරය නොතිබෙන තැනත්තාට පින්වත්නි වැඩිපුර ක්‍රෝධය, වෛරය, ඉරිසියාව, මානය, අහංකාරකම, ලෝභකම, කුඩුකේඩුකම, පලාසය ආදී නොයෙකුත් ක්ලේශ ධර්මයන් බහුල කොට අරමුණුත් එක්ක ඇසුරු කරනවා. දැන් අපි ආහාර පාන ගන්න ආදී ගන්නකොට ඒ ආහාර පානත් එක්ක අපි ඒවයි ලෝභය ඇසුරු කරනවා. ඒවයි රස, ගුණ, අගුණ විවේචනය කරනවා, කල්පනා කරනවා, ඒව ගැන හිතනවා. සමහර විට අපි අකමැති දේවල් ප්‍රතික්ෂේප කරනවා. එතකොට අපේ හිතේ පටිඝාදී ධර්ම, ද්වේෂාදී ධර්ම ඇති වෙනවා. මේ සියල්ලක්ම පින්වත්නි අපි තුල ඇති වෙච්ච මෝහය නිසා. ඊළඟට අපි ඇඳුම් ආදී දේවල් පරිහරණය කරනකොට ඒවයි කාලයට ගැලපෙන, කාලයට නොගැලපෙන, ලස්සන, වටින, අලුත්, පරණ ආදී වශයෙන් ඒවා අපි කල්පනා කරනවා. ඒව සිතිවිලිත් එක්ක කල්පනා කරනකොට ඒවයි තියෙන ලෝභ, දේශ, මෝහ ආදී අකුසල ධර්මයන්. ඊළඟට අපි යාන වාහන පරිහරණය කරනකොට මේ අලුත් ඒවා, පරණ ඒවා, ගණන් ඒවා ආදී වශයෙන්. ඊළඟට මහමඟ අපි රිය පදවද්දී අපි එතන එක එක්කෙනත් එක්ක අමනාපකම් හිතේ තරහ කේන්ති ආදී දේවල්. ඊළඟට අපි නිදා ගන්න ගියාම මෙත්තේ තියෙන පහසුව, අපහසුව, මෙත්තේ ගිලිච්ච බව, කොන්දේ අපහසු බව ආදී නිසා සමහරට ලෝභය, දේශය, ඒ හැම මොහොත. එතකොට මොන ඉරියව්ව පවත්වන්න ගියත් පින්වත්නි මේ අසුරතවත් පුතු ජනයා ලෝභ, දේශ, මෝහම තමයි ඇසුරු කරන්නේ කියන එක තථාගතයන් වහන්සේ දේශනා කළේ මෙන්න මේ කාරණාව නිසා. එනිසා අපි වචන කතා කරන්ට ගියත්, සිතිවිලි සිතන්ට ගියත්, ඒ වගේම අපේ කායික ක්‍රියාවලට අපි යෙදුනත් ඒවට පදනම් වෙලා තියෙන්නේ අර ලෝභ දේශ මොහොමයි. ඒ නිසා තමයි පුළුවන් තරම් බුදු දහමේ උගන්වන්නේ අපේ බෞද්ධයන්ට සිහිය පවත්වන්නේ කියලා. ඒ වගේම ඥානය පවත්වන්නේ කියලා. ඒ සිහිය පවත්වන්නේ කියන්නේ මොකටද? ඒ සෑම ඉරියව්වකදීම ලෝභ දේශ මෝහවලට තදින් වැටෙන්නේ නැතුව උපේක්ෂාවෙන් ඒවා බාරගෙන කටයුතු කරන්නට හැකියාව ලබා ගැනීම. ඒ උපේක්ෂාවෙන් ඒවා බාරගෙන කටයුතු කරන්නට බැරි නම් ඒවත් එක්ක පින්වත්නි අපි අර කෙලෙස් වලට යට වෙලා තමයි අපේ ජීවිත ක්‍රියාව සිද්ධ වෙන්නේ. කෙලෙස් වලට යට වෙලා ජීවිත ක්‍රියාවක් සිද්ධ වෙනවා නම් අපේ උදාරත්වය එතනින් දුර වෙලා යනවා. අපි හීන වූ, ග්‍රාම්‍ය වූ, අන්ධ පුතුජන භාවයට ඇද වැටිලා ඒකෙන් අපේ ප්‍රතිසන්දි මනස ගොඩ නැගිලා අපි දුර්ගති තත්ත්වයකට පත් වෙනෝ. ඒක කාටවත් වළක්වන්න බෑ. එතකොට අපේ මනස අර කෙලෙස් වලට පුළුවන් තරම් යට වෙන ගතිය ටිකක් අඩු කරලා, දුරු කරලා, උපේක්ෂාවෙන් යුක්ත වෙයි හැම දෙයක්ම. ආහාර පාන, ඇඳුම් පැළඳුම්, ගමන බිමන, කතා බහ කිරීම, එදිනෙදා ගෙදර පරිහරණ කටයුතු, කාර්යාල කටයුතු,
ඒව හැම එකක්ම තේරුම් අරගෙන කටයුතු කිරීම තමයි සිහිය කියලා කියන්නේ. ඒ වගේම සම්ප්‍රඥානකාරී කියන වචනයකින් පෙන්නනෝ ඥාණයෙන් විමසමින් ඒවා හැමතිස්සෙම කරන්න ඕන. එතකොට පේනවා බෞද්ධයෙකුගේ ජීවිතය කියන්නේ හැන්දෑවට පන්සිල් අරගෙන වෙලාවකට භාවනා කරලා දානයක් පාන්සුකූලක් පිරිතක් පින්කමක් කිරීම නෙවෙයි. ඒකට සීමා වුණොත් අපේ ජීවිතේ ලොකු අනතුරකට පත් වෙනවා. හැමතිස්සෙම ධර්මය අපේ ජීවිතය හා බැඳලා තියෙන්න ඕන. ඒ මොකද ජීවත් වෙනවයි කියන්නේ කිසියම් ක්‍රියාවකට අපි හැමතිස්සෙම සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ ක්‍රියාව පිළිබඳ කොච්චර අපි අවදියෙන්ද ඉන්නේ, අවදි මනසකින්ද ඉන්නේ කියන කාරණාව තුළ තමයි අපේ බෞද්ධ ජීවිතය පින්වත්නි වර්ණවත් කරගන්න පුළුවන්කමක් තියෙන්නේ. කොපමණ ගාත කිව්වත් නොයිකුත් චෛත්‍ය ප්‍රතිමාදී වන්දනා නොයිකුත් දේවල් සිද්ධ කළත් අර අවදි මනස නැත්තං බුදු දහමේ හරය තේරුම් ගත්ත කෙනෙක් හැටියට පෙන්නුම් කරන්න පුළුවන්කමක් ඇත්තේ නැහැ. එතකොට බුද්ධ දේශනාව ජීවිතයට සම්බන්ධ වෙන තරමට තමයි ජීවිත සැනසීම, ජීවිතේ නිවීම කියන එක අපිට උදා කරගන්න, ළඟා කරගන්න පුළුවන්කමක් තියෙන්නේ. බොහෝ ඇත්තෝ අර ආගමික ජීවිතය වෙනම තියෙනවා, තමන්ගේ ජීවිතය වෙනම තියෙනවා. ඒක තුලින් සමහර විට මරණාසන්න කාලයේ වෙනකොට තමන්ගේම සිතිවිලි තමන්ට පාලනය කරගන්න බැරි දුර්වල මානසික මට්ටමකට වැටෙන්න පුළුවන්. ලෙඩ දුක් වලින් පීඩා වෙදිමින් ඒ වගේම දරුමුණු පුරන් පුළුවන් තරම් ජීවිතයෙන් ඈත් වෙනකොට එයින් ලැබෙන අසහනය ආදී දේවල් නිසා සිතිවිලි පාලනය කරගන්න බැරුව මහා දුක් දෝමනස්යන්ට පත්වලා සමහර විට හිටියොත් අන්නේ දුක්ඛ දෝමනස්යන් එක්ක හට ගන්නා වූ ප්‍රතිසන්දි විඥානයේ පින්වත්ති හොඳ එකක් නෙවෙයි. ඒ නිසා යා දුගතියකට යන්න සමහර විට ජීවිත කාලයේ හුඟක් යහපත් දේ කළත් අර ජීවිතයේ අවසාන මරණාසන්න කාලයේ අර ඇතිවෙච්ච විපරීත ස්වභාවයන් නිසා අර ප්‍රතිසන්දි විඥානය දුර්වල වීම නිසා යා දුගතියකට ඒකාන්ත කොටම යන්න පුළුවන්. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරන්නේ මේ ජීවිතය කියන එක ගොඩගන්ට කුඩා කාලයේ ඉඳලා කිසියම් සැලසුම් සහගත එකක් තියෙන්න ඕනේ. ඒ නිසා තමයි අල්පේච්ඡතාවය අපි පුරුදු කරන්නේ. අපේ ඉන්ද්‍රිය සංවරයට වුමනා කරන මූලික පසුබිම හදන්න තමයි අපි අල්පේච්ඡ ජීවිතයකට හැදගන්නේ. සල්ලි තිබුණත් නැතත් අල්පේච්ඡ ජීවිතය ගැන බෞද්ධයෝ කල්පනා කරන්නේ අර උතුම් මානසික තත්ත්වයේ ගොඩ නැගීමට පිහිටක් වශයෙන්. ඒ ඇරෙනකොට ඒක ලෝකයට පෙන්වන අමුතු ප්‍රදර්ශනයක් හැටියට නෙවෙයි. ඊළඟට සුබරතාවය කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වන සුබරතාවය කියන්නේ අපි පහසුවෙන් පෝෂණය කළ හැකි කෙනෙක් බවට පත් වෙලා ජීවත් වෙන එක. මේ හැම කාරණාවකින්ම අර ඉන්ද්‍රිය සංවරයට උවමනා කරන මූලික පසුබිම තමයි පින්වත්නි ඇති වෙන්නේ. එතකොට ඉන්ද්‍රිය සංවරයේ ඇති වුණු තැනත්තා තමන්ට ලද ආහාරෙන් එයා සතුටු වෙනෝ, උපේක්ෂා වෙන්නේ එක බාර ගන්න, ඒක ලුණු වැඩි, මිරිස් වැඩි, නිවිල වැඩි, උණු වැඩි, හැමදාම කනෝ, මේ දිනපතා කන නිසා කන්ට බෑ ආදී කිසිම ભેදයකින් තොරව එයාට ඒ අවස්ථාවේ ලැබිච්ච ආහාරයෙන් එයා සතුටු වෙලා තෘප්තිමත් වෙලා නිදහස් වෙන්න පුළුවන්. එතකොට හැම කාරණයක්ම පින්වත්නි ඒකයි. අන්න ඒකට කියනවා අපි ඉන්ද්‍රිය හසුරවීමේදී ඇති කරගත්තා වූ අවදි බව. ඒ අවදි බව නොවෙන්ට පින්වත්නි වැඩි දෙනෙක් ලෝක සත්වයෝ අසෘතවත් පුතුජ්ජනයාගේ ස්වරූපය තමයි නිදිගතිය. ඒ නිදිගතියට දහමේ උගන්නන වචනය අවිද්‍යාව. අවිද්‍යාවෙන් යුක්තව ජීවිතේ ගත කරනවා. එතකට ඒ ඇත්තෝ අන්ධකාරයේ තමයි හැම මොහොතකම ජීවත් වෙන්නේ.
අන්ධකාරයේම තමයි හැම කටයුත්තක්ම කරන්නේ. ඒ නිසා ජීවිත ප්‍රවෘත්තිය සුගතිගාමී ජීවිතයක් ගැන යැත්තන්ට කල්පනා කරන්නට අමාරුයි. සුගතිගාමී ජීවිතයක් ගැන කල්පනා කරන්නට අමාරු නම් ඊටත් එහා ගිහිපු නිර්වාණයක් ගැන හිතන්ටවත් ඉතා අමාරු කාරණාවක් කියන එක අපි තේරුම් ගන්න ඕනේ. ඒ නිසා අපි බෞද්ධ හැටියට මේ චේතනා සූත්‍රයට අනුව පළවෙනි කාරණේ අංච භික්ඛවේ චේතේති අපිට මේ අවස්ථාවේදී එන අරමුණක් අනුව ප්‍රතිසන්දි හිත හට ගන්න පුළුවන් ය කියපු නිසා බුදුරජාණන් වහන්සේ මේ මොහොතේ අපේ ඉන්ද්‍රිය හසුරවනකොට ඉන්ද්‍රිය සංවරෙන් අල්පේච්ඡතාවයෙන් අවදි මනසකින් යුක්තව හැමතිස්සෙම ජීවත් වුණොත් අන්නේ ජීවත් වෙන තැනත්තාගේ ප්‍රතිසන්දි විඥානය හොඳ එකක් බවට පත් කර ගන්නට පුළුවන්. එයා සුගතියකට යනවද දුගතියකට යනවද කියන තීරණේ ඇති වෙන්නේ එයාගේ මේ මානසික ක්‍රියාකාරීත්වය එයා තේරුම් ගත්ත ප්‍රමාණය. එහෙනම් මේ පිටින් ඉන්න කෙනෙකුට සුගතියට යවන්නත් බෑ දුගතියට කෙනෙක් යවන්නත් බෑ කියන එක ඉතාම පැහැදිලි. අපි කෙනෙක් මැරුණහම පින්වත්ටි පින් දෙන එක ඇත්ත. නමුත් ඒ පින් දෙන හැමෝටම පින් ගන්නට ක්‍රමයක් ඇත්තෙත් නැහැ. එහෙම සුගතියකට යවන ක්‍රමයක් ගැන බුදුරජාණන් වහන්සේගේ වැඩි අවධානයක් නැහැ. අපි උදාර මිනිසෙක් හැටියට ජීවත් වෙන මේ මොහොතේදී අපි මේ ටික තේරුම් ගත්තොත් අපිට නිවන කෙසේ වෙතත් සුගතියකට යන්න මේ ඉන්ද්‍රිය හසුරවන ඉන්ද්‍රිය සංජානනය කරන ලෝකයේ තුල අපිට හැකියාව ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකේ තව විස්තර තියෙනවා. නමුත් ඒව කියන්න වෙලාව නෙවෙයි. ඊළඟට යංච චේතේති. චේතේති පකප්පේති කියලා කිව්වේ අපි කල්පනා කරනවා. දැන් කෙනෙක් නිකරුණේ ඉන්නකොට කල්පනා කරන්න පුළුවන්. සමහර කෙනෙකුගේ ජීවිතේ එක්තරා පුජ්‍යලික විනෝදාංශයක් තමයි කල්පනා කිරීම. ඒගොල්ලන් කල්පනා ලෝකේ සැරිසරමින් සමහර විට නින්දට යනකම් කල්පනා කරනවා. නිකරුණේන පොතක් ගත්තා සමහරට පොතේ අකුරු කියවන්නේ කල්පනා කර කර ඉන්නවා. පුටුවක වාඩි වුණත් කල්පනා කර කර ඉන්නවා. මේ කල්පනා කිරීම භාවනා කිරීමක් නෙමෙයි කිසි විටකවත්. කල්පනා කිරීම සංස්කාර එකතු වීමක්. අපි නොයෙකුත් කරපු කියපු හමු වෙච්ච සිදුවෙච්ච සිදුවීම් ගැන තමයි මේ හිතන්නේ. සමහර විට පහර දෙන්න බැරි කෙනෙකුට පහර දෙන්න පුළුවන් කියලා මනසින් කල්පනා කරන්නට පුළුවන්. කෙනෙක් නැති කරන්නට මනසින් කල්පනා කරන්නට පුළුවන්. ඒ වගේම නොයෙකුත් දේවල් මේ කල්පනා ලෝකයේ ඇති වෙන. ඒ කල්පනා ලෝකයේ වැඩිපුර තියෙන පින්වත්ටි අර යෝනිසෝ මනසිකාර කියලා බුදුරජාණන් වහන්සේ ධර්මයක් උගන්වන නුවණින් කල්පනා කිරීම කියන එකක් නෙමෙයි මේ අයෝනිසෝ මනසිකාර අනුවණ විදියට කල්පනා කිරීම. පුජ්‍යලයෝ ගැන, දේවල් ගැන, සිදුවීම් ගැන නොයිකුත් ඒ වගේ ලෞකික දේවල් ගැන හිත හිතා ඒවයි ගැටෙමින් ඒවයි ඇලමින් වාසය කරන කාලය තමයි මේ කල්පනා ලෝකය. එතකොට ඒවයින් එන අරමුණු හොඳ අරමුණුයි කියලා කියන්න බෑ. ඒවෙන් අරමුණු ඇලීම් සහිත ගැටීම් සහිත අවදි මනසකින් එන අරමුණු නොවන නිසා අවිද්‍යාව පදනම් කරගත් අරමුණු නිසා පින්වත්නි යංච පකප්පේති ඒක ගැන අපි තේරුම් නොගත්තොත් අන්න එතනින් එන අරමුණ නිසා අපි දුර්ගතියකට යන්න පුළුවන්. එතකොට අපි බෞද්ධයෝ හැටියට මේ ධර්මය ඉගෙන ගන්නෙ මොකද්ද? කල්පනා කිරීම බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ යෝනිසෝ මනසිකාර නුවණින් කල්පනා කරන්න. මොනවද නුවණින් කල්පනා කරන්න අපිට තියෙන්නේ? නුවණින් කල්පනා කරන්න පුළුවන් අපේ මේ ජීවිතය ගැන. නුවණින් අපිට කල්පනා කරගන්න පුළුවන් මේ කරන දේශනාව ගැන. නුවණින් අපිට කල්පනා කරන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ ධර්මය ගැන, සංඝයා ගැන. ආදී වශයෙන් ඒ යහපත් ඒ පිළිබඳ නුවණින් කල්පනා කිරීම තුළින් ඇතිවෙන අරමුණ හොඳයි. ඊළඟට දාන විශ්ය ගැන කල්පනා කරගන්න පුළුවන්. ඊළඟට තමන් කරපු යහපත් දේවල්
ධර්ම දේශනා කරපුවා, දන් දීපුවා, විහාරස්ථාන හදන්ට උපකාර කරපුවා. ඒව නුවණින් කල්පනා කරන්න ඕන. ඒව නුවණින් කල්පනා කරන්නේ ඒව ඇලෙන්න නෙවෙයි. ඒවා කල්පනා කරලා ස්මරණය කරලා සතුටු වෙන්න ඕන. එතකොට චිත්තං පුනාතේති පුඤ්ඤං ඉද නන්දති කියලා කියනවා. ඒවා ගැන කල්පනා කරලා ප්‍රී සතුටු වෙනවා. ඒවා ගැන දුක් වෙනවනේ, අයියෝ මෙච්චර ධනයක් මගේ ගියා නේද කියලා දුක් වීමක් නෙමෙයි. ඒවා කිරීම නිසා අපේ මනසේ ඇති වෙච්ච තෘප්තිය, සතුට, ප්‍රීතිය ඒ වෙලාවේ ඇති කරගන්නවා. ඒ ඇති කර ගැනීමෙන් එයාට ලොකු යහපතක් ඇති කරගන්න පුළුවන්. ඊළඟට ඒකත් අපි බෞද්ධයෝ තේරුම් ගත්තොත් ඒ දෙවෙනි අවස්ථාවෙනුත් බේරෙන්න පුළුවන්. තුකිනි අවස්ථාව තමයි ටිකක් අමාරු. යංච අනුසේති, අපි දන්නේ අපේ මනසේ තියෙනවා පින්වත්නි අපි ඇති කරගත්ත සමහර හුඟක් බරපතල ක්ලේශ. සමහරවිට අපි අපේ සතුරන් හැටියට අපේ මනස තුල අපි දාගත්ත පිරිසේ ඉන්නවා. සමහරට කෙනෙක් අවුරුදු 50කින් 60කින් විතර හමු වෙන්න පුළුවන්. හමු වෙනකොටම අපිට මතක් වෙනවා ඒ මෙයා අහවල් දවසේ මට මෙහෙම කළා නේද කියලා. අන්න බලන්න අනුෂය වශයෙන් අර චිත්ත අභ්‍යන්තරයේ තුල අපි සංගවාගත් ධර්ම. එතකොට මේ චිත්ත අභ්‍යන්තරයේ තුල සංගවාගත් ධර්ම අපි නොදන්නා වුණාට අපිට යම් කිසි දෙයක් කරන්න පුළුවන්. මේ මොහොතේ අපි අවදියෙන් ඉන්නව නම් පින්වත්නි ඊට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒකිනුත් අපිට බේරෙන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට මේ අවස්ථා තුනම පිළිබඳ කිසියම් දැනීමක්, කිසියම් අවබෝධයක් තියෙනව නම් පින්වත්නි එයාට නිවන කෙසේ වෙතත් අර දුර්ගතියකට යන එක වළක්ව ගන්නට ඉතා පහසුවෙන් පුළුවන් කියලා මේ ඥානවන්ත පිරිස තේරුම් ගන්නට ඕන. එතකොට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා එසේ එහෙම නැවත නැවත අපි මේක තේරුම් අරගෙන සුගතියකට ගියයි කියලා මේ සංසාර අන්තරාකර தත්වය මෙතනින් ඉවර වෙන්නේ නැහැ. ඒ සඳහා තමයි අපි නිර්වාණය සඳහා අපි කටයුතු කරන්නේ. ඒ කියන්නේ මේ විඥානස්ස නිරෝධේන මේ ප්‍රතිසන්දි විඥානයේ නිරෝධ කිරීම සඳහා අපි කටයුතු කරන්නේ. ඒ සඳහා අපි කළ යුතු දේ කරන්න ඕන. එතකොට අපි දාන විශ්ය කරනවා නම් ඒ දාණය දෙන්න ඕන ඒකාන්ත කොටම අපේ මනස තුල තියෙන මේ තෘෂ්ණාව දුරු කිරීම පිණිස. අපි සීලය ආරක්ෂා කරනව නම් ලෝභ දේශ මෝහ දුරු කිරීම පිණිස, අපි භාවනා කරනව නම් ලෝභ දේශ මෝහ දුරු කිරීම පිණිස මිස ඊට මෙහැයින් ඇති අර ප්‍රාථමික ධර්මයන් වෙනුවෙන් අපි ඒ ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවල නොවැදිය යුතුයි කියලා ඥානවන්ත පිරිස කල්පනා කරන්න ඕන. එතකොට මේ බුද්ධ ශාසනයේ උගන්වන ඉතා බරපතල අකුසල ධර්ම තුන තමයි ලෝභ දේශ මෝහ. එහෙනම් අපි භාවනා කරන්නේ සමත භාවනා කරන්නේ විදර්ශනා භාවනා කරන්නේ අපේ මනසේ තියෙන ওই ධර්ම තුන ඉවත් කරන්න. එතකොට අපි කොපමණ භාවනා කරනවා කියලා කිව්වත් ওই ධර්ම තුන තුනී වෙන්නේ නැත්නම් ওই ධර්ම තුන දුරු වෙන්නේ නැත්නම් එතකොට මේ භාවනා කර්මස්ථානයේ හෝ භාවනා කරන තැනත්තා පිළිබඳ යම්කිසි ගැටලුවක් තියෙනවා. ඒක කල්පනා කරන්න ඕන. ඒ නිසා පින්වත්නි අපේ ගිහි ජීවිතයක් හැටියට ගත කරන අපි නිත්‍ය පන්සිල් පොය අටසිල් ආරක්ෂා කරමින් දාන සීල භාවනාදී ගුණධර්ම සිද්ධ කරන ගමන්ම අපේ මනස ගොඩනැගීමට උවමනා කරන ශක්තිය අපි මෑති කරගන්න ඕන. ඒ මනස ගොඩනැගීමට උවමනා කරන මූලික ශක්තිය තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් අපිට ලැබෙන්නේ. ඒ නිසා උන්වහන්සේ දේශනා කරපු ධර්මය නැවත නැවත ශ්‍රවණය කරන්න ඕන. ඒ නිසා තමයි යම් කිසි කෙනෙක් සෝතාපන්න වෙනවා නම් සෝතාපන්න වීමට අවශ්‍ය කරන මූලික දේ හැටියට උන්වහන්සේ දේශනා කරේ සද්ධර්ම ශ්‍රවණය. අපි ශ්‍රවණයෙන් තමයි මේව ඉගෙන ගන්න, මේව තේරුම් ගන්න, මේව අවබෝධ කරගන්න.
සමහරවිට ගිහි ඇත්තන්ට ওই සූත්‍ර පිටක ආදී දේවල් කියවුවට ඒකවර තේරුම් ගන්නට බෑ. ඥානවන්ත භික්ෂුන් වහන්සේ කෙනෙක් දේශනා කරනකොට ඒක හොඳට තේරුම් ගන්න. දැන් මේ චේතනා සූත්‍රයේ කුඩා වුණත් ඉතා ගැඹුරු එකක්. ඒක සාමාන්‍ය ගිහියෙක් එක කියවුවොත් එයාට ඒක ඒක තේරුම් ගන්නට අමාරුයි. නමුත් භික්ෂුන් වහන්සේ කෙනෙක් ප්‍රකාශ කරනකොට ඒක හොඳට තේරුම් ගන්නට පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ සූත්‍රයේ බොහොම ගැඹුරු එකක්. මේවට තව සිදුවීම් නොයෙකුත් කතන්දර දහමේ තියෙන පෙන්නමින් උදාහරණ පෙන්නමින් විස්තර කළ යුතු දේශනාවක්. නමුත් අපේ කාල වේලාව අනුව පින්වත්නි අපිට ඊට වඩා මේ සූත්‍රයේ දේශනා කරන්න බැහැ. එතකොට තුන්වෙනි අවස්ථාවෙන් පෙන්නු යතෝචකෝ භික්ඛවේ නොචේ චේතේති නොච පකප්පේති නොච අනුසේති ආරම්මන මේතං නහෝති කියලා බුදුරජාන් වහන්සේ දේශනා කළා. ඒ අරහත් භාවය ලෝකයේ තියෙන ශ්‍රේෂ්ඨම අවස්ථාව තමයි මේ අවස්ථා තුන සම්පූර්ණයෙන් උපච්ඡේද වශයෙන් ප්‍රහාණය කළා. කිසි විතකවත් මේ මොහොතේ ආර ලෝභ දේශ මොහේන්නේ නැහැ. ඒ වගේම කල්පනා කිරින් ලෝකෙන් එන්නේ නැහැ. ඒ වගේම මානුෂ්‍ය ධර්මත් ඒ ඇත්ත නැති කරලා තියෙනවා. ඒ නිසා සම්පූර්ණයෙන්ම විඥානස්ස නිරෝධේන විඥානේ නිරෝධ වීමෙන් අපපතිත්තිත විඥාණය ඒ රහතන් වහන්සේට ඇති වෙනවා. අපපතිත්තිත විඥාණය කියන්නේ ප්‍රතිසන්දියක් නොලබන්නා වූ විඥානයයි. ඒ විඥාණය ඇති කර ගැනීමට තමයි පින්වත්නි අපි මේ හැම කටයුත්තක්ම සිද්ධ කරන්නේ. ඉතින් අද දවසේ මේ වටිනා ධර්ම දේශනාවට දායකත්වයේ ඉසුලුවේ ගම්පහ පදිංචි රෝහාන් ජයසූරිය මහත්මයා සහ එම මෙතිනියවන රසිකා ජයතිලක නෝනා මහත්මී යන දෙපළ විසින්, ඒ වගේම තමන් නමින් මිය පරලොව ගිය සෝමදාස ජයසූරිය පියාණන් වහන්සේට පින් අනුමෝදන් කරවීමටත්, බීටී ජයතිලක මහත්මයා සායම මෙතිනියට නිරෝගී සුව දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමටත්, ඒ වගේම ධනවතී ජයසූරිය මහත්මිය නිරෝගී සුවේ ප්‍රාර්ථනා කිරීමටත්, තම පුතණුවන් ඇතුළු මේ අවස්ථාවේ සහභාගී වෙන සියලු නෑදෑ හිතවතුන්ට නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීමත් මේ ධර්ම දේශනාවේ අරමුණක්. ඒ වගේම දේශකයන් වහන්සේට ආශිර්වාද කිරීමටත්, බෞද්ධයා නාලිකාවේ නිර්මාතෘ ගරු දරණාගම කුසල ධම්මනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේතුළු කාර්ය මණ්ඩලයට ආශිර්වාද කිරීම කියන මේ වටිනා කාරණා, මේ ඇත්තන්ගේ දෙමව්පියෝ ඉතාම ශ්‍රද්ධා ගුණ සම්පන්න පිරිස නිතන ගුණ ධර්මවල යෙදෙන දාන සීලාදී ගුණ ධර්ම සිද්ධ කරන පිරිස, එයට ආශිර්වාද කිරීම ඉතාම වැදගත්. ඒ වගේම සෝමදාස ජයසූරිය මහත්මාණන්ගේ පියාණන් වහන්සේට පින් අනුමෝදන් කිරීම ආදී කොට මේ සිද්ධ කරන වටිනා පින් රාශියේ මේ පරලෝකීය ඇත්තන්ට අත්පත් වීමෙන් එයාගේ ජීවිතයේ සූපත් භාවයට පත් වේවා, එයත්න් පුතුන් නිවන් සම්පත්තියේ පිණිස මේ පුණ්‍ය ශක්තිය හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරන්ට, ඒ වගේම දෙමව්පියන් දෙපළ ප්‍රමුඛෝට ඇති මේ ධර්ම ශ්‍රවණය කරා වූ සියලු දෙනාටමත්, ඒ වගේම සියලු ලෝක සත්ත්වයාටත් මෙම බෞද්ධයා නාලිකාවේ නිර්මාතෘ පූජ්‍ය දරණාගම කුසල ධම්මනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේතුළු කාර්ය මණ්ඩලයටත්, සියලු ලෝක සත්ත්වයාටත් කායික මානසික සුවපත් භාවය චිරජීවනයේ දීර්ඝායු සම්පත්තිය සැලසේවා, කාය චිත්ත පීඩාදී දුක්ඛ වේදනාවන්ගෙන් තොරව සතවර්ෂ කාලයක් යහපත්ව කටයුතු කරන්ට ශක්තිය බලය වාසනාව සැලසේවා, සියලු යහපත උදා වේවා. මේ උදාර පුණ්‍ය කර්මයේ බලයෙන් මේ ඇත්තන්ට ඒකාන්ත කුටුම ජාති ජරා ව්‍යාධි මරණෝනේ නිදහස් වූ පරම ශාන්ත මා මහ නිවන් සම්පත්තියම අවබෝධ වෙත්වා කියලා සාදු ප්‍රාර්ථනා. ඉත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා.
දුක්ඛප්පත්තා ච නිදුක්ඛා බයප්පත්තා ච නිබ්බයා ශෝකප්පත්තා ච නිසෝකා හුන්තු සබ්බේ පිපානිනෝ ධර්ම ශ්‍රවණේ කිරීමෙන් සියලු දෙනාටම උතුම් නිවන් සම්පත්තියම අවබෝධ වෙත්වා සාදු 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 සදහති ශ්‍රාවක පින්නතුනි අද දවසේදී ඔබ අප සම කෙරෙහි මෙත් සිතින් මේ උතුම් ධර්ම දේශනාව පවත්වා වදාළ ගණේ මුල්ල ආනන්ද බෝධි ධර්මායතනාධිපති ශාස්ත්‍රපති පූජ්‍යපාද පාතේගම සුමන රතන ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ හට නිදුක් නිරෝගී සුව සම්පත්තිය චිර ජීවනයේම සැලසේවායි අප සැම සාදු නාදනම් වා ප්‍රාර්ථනා කරමු සාදු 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 ඒ සමගින් බෞද්ධ ගුවන්විදුලිය ඔබ වෙත ගෙන දායකත්ව ධර්ම දේශනාව මෙතකින් අවසන් වනවා පිනති ඔබ සැමට තෙරුවන් සරණයි.